වෙලා ඉන්නේ කනුක චාමිකර YouTube channel එකත් එක්ක. හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඉතින් අද අපි Minecraft තමයි ගහන්නේ. අද අපි කරන්නේ ෆ්‍රෙන්ඩ්ස් Minecraft එකේ ගෙයක් හදනවා. හරිද? හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඉතින් පොඩ්ඩක් ලැග් වෙනවා, ගණන් ගන්න එපා. හරිද? ඒ මම හරිද? ඒ ලැග් එක පොඩ්ඩක් මම ඩේටා ඔන් කරලා ගහන්නේ. හරිද? ඉන්වෙන්ටරි එක ඊට නෑ මම මේ එන්ට එකතු කරාට. අද ඉතින් අපි ගෙයක් හදන්න තමයි ෆ්‍රෙන්ඩ්ස් යන්නේ. හරිද? මේ ස්ටික් එක ගන්න ඕනේ. ඕක් සැප්ලින් එක මේකට දාලා ස්ටික් එක මේකට දාන්න. ඊට පස්සේ මට ගන්න ඕනේ ඉන්නේ ඇපල්. ඇපල් තව වැටිලාද? ඇපල් එච්චරයි තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. හරි ඉතින් අද අපි ගේ හදන්න පටන් ගමු. හරිද? මම හරකව මරාගෙන ඔය කෑම ටික හවුන්නේ නෑ. ඉතින් ඉන්වෙන්ටරි එක ඉඩ නෑ. අද ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ගෙයක් හදන්න තමයි අද හදන්නේ. ඉන්වෙන්ටරි එක හදාගෙන වීඩියෝ එක පෙන්නන්න. At night and during thunderstorms. දැන් මේ ට්‍රික් එක වැස්ස පටන් ගන්නවා. හරි. දැන් ඉතින් මම මොනවා හරි ගහක් කපා ගන්න. මම ගේ හදන්න ක්‍රමය කියලා කල්පනා කරනවා. මේ හරිය නම් මේ හරිය හදනවා. පොළොව ටික ෆ්ලැට් කරගෙන. අර හරිය නම් අර ගස් ටික කපන්න ඕනේ. මේ වැස්ස නවත්තන්න ඕන මොකටද කලින්. You can only sleep at night and during thunderstorms. හරි ඉතින් මං අර ගස් ටික කපලා ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම හිතුවා මගේ ගෙදර හදන්න මෙන්න මෙතන. හරි. මෙතන ඉතින් හොඳයි හරි. ඉතින් දැන් මම මේ ඕක් බ්ලොක් එක ගන්නවා අතට. ඊට පස්සේ මම මේ වීඩියෝ එකක් බලන්න නැතුව කරන්නේ හරි. පස්සේ මෙන්න 1 2 3 4 කියලා උඩට අයින්. ඊට පස්සේ මේ පැත්තට 1 2 3 උඩ එන්න 1 2 3 4 5 6 7 8. ඔන්න ඔහොම මේ පැත්තට 8ක් වෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්. පස්සේ ෆ්‍රෙන්ඩ්ස් මෙන්න ඉතින් 1 2 3 4 කියලා ගහන්න. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් මෙහෙම පැනලා මම සවල ඕනේ. එතන මේකට ගන්නවා මෙන්න මේ බ්ලොක් ටික. හරි ෆ්‍රෙන්ඩ්ස්. මම තිබ්බ ලස්සන නේද? ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් එන්න මෙහෙම පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. මෙයා මෙන්න මෙහෙම කරන්න ඕනේ. හරි. ඔන්න නිකන් අර ගතියක් තියෙනවා. ඊට පස්සේ එන්න මෙහෙම එහෙම කරනවා. හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඊට පස්සේ එන්න මෙහෙම කරනවා. ඊට පස්සේ මේ ටිකත් අර විදිහට කරගන්නවා. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔහොම පැති ටික ඔක්කොම හදාගෙන යන්න ඕනේ. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි. එකයි දෙකයි තුනයි හතරයි. එහෙම කරා. ඊට පස්සේ මෙන්න මෙහෙම දාන්න ඕනේ. හරි ෆ්‍රෙන්ඩ්ස්. මෙහෙම දාලා උඩින් දෙකයි දෙකයි තුනයි හයයි හතයි අටයි. පැති දෙකක් ඉවරයි. ඊපස්සේ එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි. පැති හතරම හදලා ඉවර වුණාම වීඩියෝ පෙන්නන්නම්. මෙන්න යාළුවනේ මෙතන අයන් එක. ඒක ඉතින් අපි මයින් කරගමු. හරි ෆ්‍රෙන්ඩ්ස් මම මේ පල්ලෙහාට ආයේ ෆ්‍රෙන්ඩ්ස් කබල් ස්ටෝන් ටික මයින් කරගන්න. මට කබල් ස්ටෝන් මදි. ගමන් ඉතින් අයනුත් හම්බුණා. වාසනාව. ඉතින් මේකට දාගෙන මේකත් මේකට දාගමු. දැන් ඉතින් අපි යන් කබල් ස්ටෝන් මයින් කරන්න ෆ්‍රෙන්ඩ්ස්. Friends friends. මට මොකද නම් මතක නෑ. ඒක මරනවා. උන් ටික මරනවා. ඊට XP ටික එකතු කරලා ටේබල් එකට වතුර දානවා. ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලට මං කිව්වොත් දන්නේ නෑ මං කබල් ස්ටෝන් ජෙනරේටර් එකක් හැදුවා. හරි. දැන් ඉතින් පට්ට හිමින් එන්නේ. එන එන්නේ සුට් ටික බලන් හිමින් ගිහින්. ඔන්නෝම කරන්න එතකොට වේගෙ වෙනවා. හරි. ඉතින් දැන් මට කබල් ස්ටෝන් ඕන තරම් තියෙයි. ඒක නෙමෙයි මං කියන්න ආවේ. ඩයමන්ඩ් හොයන්න නම් මට දැන් යන්න පුළුවන්. එන්න එහෙම මං මෙහෙම පල්ලෙහාට තරම් කාගෙන ගියා. හරි. ඉතින් පල්ලෙහාට ගියාම කබල් ස්ටෝන් ඒ පාස් හරියට එනකන් ගියේ නැද්ද කොහෙද මං? හරියට මතක නෑ ගියාද කොහෙ? හරිද? ඔන්න ඉතින් තියෙයි ඉතින්. දැන් ඉතින් මේන් ටික මං මයින් කරගෙන ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මයින් කරගෙන යනකොට ගෝල්ඩ් ලැබුණා. නේද? ගෝල්ඩ් මේන් බ්ලොක් ටික ඉතින් මං හදාගත්තා. කබල් ස්ටෝන් සෙට් එකක් කරගෙන ගෝල්ඩ් මයින් කරනකොට අයන් පිකැක්ස් එකක් නෑ. අයන් පිකැක්ස් එකක් හම්බුන දවසේ මං ඔය ටික මයින් කරගන්නම්. දැන් ඉතින් අපි උඩට යන්. හරි ෆ්‍රෙන්ඩ්ස්. උඩට යන්න වෙලාව යන්නේ මං ගිහින් ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. හරි ඉතින් දැන් අපි ගිහින් අපේ ගේ හදමු. යන්. දැන් ගිහින් මෙන්න මේ කබල් ස්ටෝන් බෙඩ් මොනවද මං ඒව නම දන්නේ නෑ. ඔන්න ඒක තියාගමු. ගානක් කන්නේ තියාගන්න පුළුවන් නම්. මොනවා වුණා මොකද ලස්සන බිල්ඩින් බ්ලොක් එකක්. මේක ෆ්‍රෙන්ඩ්ස් බිල්ඩින් බ්ලොක් එකක් හරිද? හරිද ෆ්‍රෙන්ඩ්ස්? හරි ඉතින් මේ ටික ගාගත්තා. දැන් මෙන්න මෙතන උඩින් මෙන්න මේ අයියෝ වැරදුනා. ඕක තමයි පිකැක්ස් එකක් ගෙනල්ලා. මෙතනින් එක ප්ලේස් කරා. මෙතනින් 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 මෙතනින්. ඊපස්සේ මේ පැත්තට මෙතනින් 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 මෙතනින්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ටික ගහගෙන ඉවරයි. දැන් අපි ඉතින් දොර හදන්න මොන පැත්තෙන්ද කියලා තීරණය කරමු. දොර අපි දාමු ෆ්‍රෙන්ඩ්ස් මේ පැත්තට දාමු. මේ පැත්ත මට හිතෙනවා හොඳයි කියලා. ඊට පස්සේ ඉතින් මෙන්න මෙහෙම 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 මෙහෙම. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් මෙහෙම මෙහෙම. හරි ලස්සනට. ඊට පස්සේ මේ දොරවල් ටික ගලවමු. දැන් ඔය දොරවල් දාන්නේ නෑ. හරි. හරි මේ ආකාරයට ගලවගමු. ඊට පස්සේ මෙහෙම මේ ටික අරගෙන මෙහෙම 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 මෙහෙම. හරි. ඊපස්සේ අනිත් පැත්තට එහෙම කරලා මං ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං මෙන්න මේ ආකාරයට වීදුරු දාගන්නවා. හරිද? ඔන්න ඒ පැත්ත හරි. දැන් මේ පැත්ත. ඔන්න ඔහෙම මෙහෙම ගහගෙන යන්න එතකොට ලේසි. මෙහෙම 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 අනිත් පැත්තත් ගහලා පෙන්නන්නම්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් දැන් මං වීදුරු ටික දාගත්තා. දැන් මෙන්න මේ පල්ලෙහා තියෙන ඩියර් ටික අයින් කරන්න ඕනේ. හරි. මෙන්න මේ ආකාරයට දැන් මං අයින් කරනවා ඩියර් ටික. ඩියර් ටික අයින් කරලා මං වීඩියෝ එක පෙන්නන්නම් ගොඩක් ඩර්ට් තියෙන හින්දා. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං පල්ලෙහා මේ ඩර්ට් ටික අයින් කරලා දැන් මං ඒකට ප්ලැන්ක් ඕක් නෑ මේ බර්ච් ප්ලැන්ක් හරි. ඉතින් දැන් ඉතින් ලස්සනයි අපි එකේ. දැන් මං මෙන්න මේ අයිනට ගිහින් මෙහෙම එකක් අරනවා. ඊට පස්සේ මගේ සවල කැඩෙන්න ළඟයි. ඒක හින්දා මම සවලක් හදාගෙන එන්නම්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං සවලක් ගෙනාවා. දැන් ඉතින් පල්ලෙහාට හාරගෙන යන්. ආ පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. ආයි උඩ යන්න ඕනේ. අපිට තව මොකක්ද එකක් ඕනේ හරිද? ඒ මොකද්ද දන්නවද? පොඩ්ඩක් ඉන්න කල්පනා කරලා බලන්න වීඩියෝ එක නවත්තලා. මතක් වුණා ෆ්‍රෙන්ඩ්ස්. හරි ඉතින් දැන් අපි තියෙන ක්‍රාෆ්ටිං ටේබල් තියාගමු.. තියලා දැන් පොඩ්ඩක් අපි එන්නේ මේව හදාගමු නේද? මොනවාද? ඕක් ප්ලැන්ක් හදාගෙන මේ ස්ටික් ටිකක් හදාගමු. හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඔන්න ඔය ස්ටික් ටිකක් හදාගමු. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ස්ටික් ටිකක් හදාගත්තා. දැන් අපි හදාගමු මොනවාද? මෙන්න මේ හරි. මෙන්න මේ ඉනිමගවල්. ඔන්න ඔහොම හදාගමු. 54ක් හදාගත්තා. දැන් පල්ලෙහාට යමු. මෙන්න එහෙම පල්ලෙහාට අරගෙන ගිහින් මං ඔයගොල්ලන්ට කතා කරන්නම්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මං ඉතින් ගියේ බාගෙට හැදුවා. ඉතින් තව මේ ඉතින් හත්වෙනි එපිසෝඩ් එකේ අටවෙනි එපිසෝඩ් එකේ ඉතින් අපි ගේම හදමු. හරි ඉතින් වීඩියෝ එක බලාගෙන හිටපු ඔයගොල්ලන්ට ස්තුතියි. බයි බයි. පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. අන්න අන්න බයි බයි..